පොඩි තෑග්ගක් හම්බුණා මේ. ෆනි විත් සර්ප්‍රයිස්. මේක රුපියල් 100යි වෙන්නේ. අපි කාලා බලමු. මෙන්න මෙහෙමයි ගලවන්න තියෙන්නේ. මෙන්න මෙහෙම කෑලි දෙකක් තියෙනවා. අපි මේක බලමු. මොකේද දන්නේ තියෙන්නේ තෑග්ග. මේක තමයි තෑග්ග තියෙන්නේ. මෙන්න මෙයා තමයි ඒකේ තියෙනවා පොඩි මේක හැන්දක්ද? මොකද්ද මේ? චංගු චොක් එකේ ෆේක් එකක් නේ. චංගු චොක් එකේ ලස්සන සෙල්ලම් බඩුවක් තියෙනවා. ඔව්, මේකේ තියෙනවා මෙහෙම එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේකේ තියෙනවා මොකද්ද කියලා. මං උස හින්දා මට ජිරාෆ් කෙනෙක් හම්බ වෙලා. ඉන්න. ඒක මරුවේ. ඒක නිකන් චොකලට් නෑනේ. ඉතින් ඔය බාල් රුපියල් 100 එකක් නේ. චංගු චොක් එක 300 ගාණක් එනවා. ලෝ බජට් එකක්. මේක ලෝ බජට් මොකද්ද? ලෝ චාන්කි චොක් එකේ ලෝ බජට් වර්ෂන් එක. මෙන්න මේ වගේ චූටි තෑග්ගක් හම්බුණා. ඊට පස්සේ මෙන්න මෙහෙම මොකද්ද එකක් තියෙනවා. මොනවද මේ? ඒක චොකලට් නැහැ නිකන් ඇට වගේක් තියෙන. ඒක ඉතින් එහෙම කන්න ඕනේ නෑ. මෙහෙම ඇඟිල්ලෙන්ම කත හැකි. කොහොමද රහ? බිස්කට් එකක් වගේ එකක්. රස හොඳ බිස්කට් රහක්ද නැතිද? ගොඩාක් හොඳ රහකුත් නෙමෙයි. බිස්කට් එකක් වගේ එකක් ඉතින්. මේ සාමාන්‍ය අර මාරි වගේ රහක් තමයි මට එන්නේ. අර දෙන්නද? රුපියල් 100ට වටිනවද ඔක? නෑ නෑ, ඒකේ මොකක් හරි මේ ක්‍රීම් එකක් වගේ එකක් තියෙනවද මන්දා? ඒක නිකන් මොකද්ද වෙලා මේ? ඒක ලෝ බජට් 100ට දුන්නාම වෙන ඒක පොඩ්ඩක් මොකද්ද මන්ද චොකලට් ක්‍රීම් එකකුයි මේ වැනිලා ක්‍රීම් එකකුයි වැනිලා ක්‍රීම් එකකුයි තියෙන්නේ. අවුලක් නෑ ඉතින් 100ට නම් පාඩුයි. අනේ මන්දා. මෙන්න මේකක් හම්බුණා. ඒක තමයි තියෙන එකම සතුට. ගිහින් එන්න ඔයගොල්ලෝ try කරලා බලන්න.